කියන්නේ බ්‍රයිඩල් සීරීස් එකේ ඊළඟ වීඩියෝ එක. ඉතින් වර්ක් වීඩියෝ එක තමයි අපිට කරන්න තිබුණේ. හැබැයි මම හිතුවා බ්‍රයිඩල් සාරි වර්ක් වීඩියෝ එකට කලින් අපි අනිවාර්යෙන් ඩිසයින් එක ගැන අයිඩියා එකක් තියෙන්න ඕනේ කියලා. මොකද ඩිසයින් එක ගැන අයිඩියා එකක් නැතුව අපිට වර්ක් එක කරගන්න බැහැ. එහෙනම් අපි මුලින්ම කතා කරමු කොහොමද සාරි එක ඩිසයින් කරගන්නේ කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ මම කලිනුත් කිව්වා වගේ සාරි එක ඩිසයින් කරගන්න විදිහ ගැන. ඉතින් මේ වීඩියෝ එකට එනකොට ඔයාලා දැන් මාත් එක්ක දිගටම රැඳිලා හිටිය කෙනෙක් නම් ඔයාලා දැන් මම මුලින්ම කතා කරේ බ්‍රයිඩල් සාරි එකට මැටීරියල්ස් තෝරගන්නේ කොහොමද? ඒ වගේම තමයි ඒ වගේ මිල ගණන්. ඒ කියන්නේ මැටීරියල්ස් නම් මිල ගණන්. ඊට පස්සේ අපි කතා කරා කොහොමද තමන්ගේ සිරුරට ගැලපෙන්න සාරි එක සිලෙක්ට් කරගන්න. එහෙම නැත්නම් මැටීරියල්ස් සිලෙක්ට් කරගන්න කියලා. ඊට පස්සේ වීඩියෝ එකකින් මම කතා කරා බීඩ්ස් වර්ග සහ අනිත් දේවල් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් සාරි එක ඩිසයින් කරද්දී. ඊට පස්සේ අපි ග්ලූ රිවිව් එකක් වගේ වීඩියෝ එකක් කරා. දැන් මම මේ වීඩියෝ එක කරන්නේ මේ ඔක්කොම ඔයා ගාව තියෙනවා කියලා හිතාගෙන. දැන් ළඟ නැති වුණත් ඔයාලට අයිඩියා එකක් ඇති මම මොන වගේ ෆැබ්‍රික් එකක්ද මගේ වෙඩින් එකට ගන්න. මොන වගේ ෆැබ්‍රික් එකකින්ද මම ඩ්‍රෙස් වෙන්නේ කියලා. ඉතින් ඒ අයිඩියා එක තියාගෙන මේ වීඩියෝ එක බලුවොත් ඔයාලට ගොඩාක් පහසු වෙනවා. එතකොට දැන් අපි ගත්තාම කිසිම අයිඩියා එකක් නැති කෙනෙක් වුණත් අයිඩියා එකක් තියෙන කෙනෙක් වුණත් මම වුණත් තාම කරන දෙයක් තමයි ඔයා දැන් ෆැබ්‍රික් එක අරගෙන තියනවා නම් මේ ෆැබ්‍රික් ගැන හොඳ අයිඩියා එකක් ගන්නවා. අයිඩියා එක ගන්න මම මුලින්ම කියන්නේ ඔයාලට පුළුවන් නම් ඔයා මේ ගත්ත ෆැබ්‍රික් එක හොඳට ස්ප්‍රෙඩ් කරලා එලා ගන්න. ලයිනින් ෆැබ්‍රික් එක එලලා ඊට පස්සේ ඔයාගේ බ්‍රයිඩල් ෆැබ්‍රික් එක එලලා බලන්න. බෙඩ් එකේ හරි කොහේ හරි කමක් නැහැ. පුටුවකට හරි කමක් නැහැ දාලා හොඳට සාරි එක නිරීක්ෂණය කරන්න. මේක තමයි පළවෙනිම දේ අපි ඩිසයින් එක කරගන්න යනකොට. මම පියවරවල් විදිහට කතා කරනවා කොහොමද අපි සාරි එක ඩිසයින් කරගන්නේ කියලා. ඉතින් ප්‍රොෆෙෂනල් විදිහට නෙමෙයි මම මේ වීඩියෝ එක කරන්නේ කොහොමදවත්. මොකද ඔයාලා ෆැෂන් ඩිසයිනර්ස්ලා කියලා හිතලා නෙමෙයි මම මේ වීඩියෝ එක කරන්නේ කියලා මම මුලිනුත් කිව්වා. එතකොට මුලින්ම පළවෙනි පියවර විදිහට ඔයා කරන්න ඕනේ ඔයා ගත්තු බ්‍රයිඩල් ෆැබ්‍රික් එක හොඳට ස්ප්‍රෙඩ් කරලා. හොඳට එලා ගන්න ලයිනින් ෆැබ්‍රික් එක තියලා ඊට පස්සේ ඒකට උඩින් ඇඳක හරි පුටුවකට දාලා හරි මේ වැඩේ කරලා ඉස්සරහට වෙලා ගොඩක් වෙලා හොඳට නිරීක්ෂණය කරන්න ෆැබ්‍රික් එක ගැන. එතකොට ඔයාලට ලොකු අදහසක් එනවා මැටීරියල් එක ගැන. මැටීරියල් එක ගැන අදහසක් තියෙන්නම ඕනේ ඔයාලට මේ සාරි එක ඩිසයින් එක ගැන හිතනකොට. එතකොට මේක බලාගෙන ඉඳි ඔයාලට මතක් වෙයි මම සේව් කරගත්ත ෆොටෝ එකක් තිබුණා. අර දවසේ සේව් කරගත්ත එකක් තිබ්බා. මම දැන් අපි ගර්ල්ස්ලා නේ ෆොටෝ ෂූට් එකක් දැක්කම මට මේ විදිහට හොඳයි කියලා අපි ඒක තියාගෙන ඉන්නවා. ඉතින් එහෙම තියාගත්තු ඒවා එහෙම මතක් වෙන්න පුළුවන්. හැබැයි දැන් හිතන්න කවුරුදු ගානකට කලින් ඔයා සේව් කරගත්ත ෆොටෝ එක ඒක ඒ වෙනකොට හොඳයි. දැන් ඒ කාලේ ස්කිනි දැන් ඔයා ටිකක් චබී වෙලා සමහර විට එතකොට ඒ බ්‍රයිඩල් ඩිසයින් එක ඔයාට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔයා බ්‍රයිඩල් ඩිසයින් එකක් සිලෙක්ට් කරගන්නකොට ඩිසයින් එක ගැන හිතනකොට හැම වෙලේම ඔයාට ගැලපෙන විදිහට හිතන්න ඕනේ. මොකද ඔයා ෆොටෝ ෂූට් එක දකින්න කෙනෙක් ඇඳලා ඉන්න එක සමහරට අපිට ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. සමහර වෙලාවට හොඳටම ගැලපෙන්නත් පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලින් අයිඩියාස් විතරක් ගන්න. මම හැම වෙලේම කියන අයද අයිඩියාස් විතරක් කරන් තමන්ගේ නිර්මාණයක් කරන්න පුළුවන් නම් තමයි ඒක ගොඩාක් වටින්නේ. එතකොට දැන් අනිවාර්යයෙන්ම තමන් ඩිසයින් එකක් හිතාගත්තා නම් දැන් හිතමුකෝ මම අර කිව්ව විදිහට හරි වට හිතනවා නම් විදිහ ඒ ඩිසයින් එකෙන් එහාට යන්න එපා. ඒ ඩිසයින් එකේම ඉඳලා සාරි එක වර්ක් කරන බඩු එහෙමත් ගන්න. එතකොට උදව් වෙනවා. මොකද අපි සරින් සරේ ඊළඟට දකින්න තව ෆොටෝ ෂූට් එකක් දැක්කොත් ඒකේ විදිහ මට හොඳයි කියලා ඒ විදිහට අඳින්න යනවා. තව බ්‍රයිඩ් ඩ්‍රෙස් එකක් දැක්කොත් මම හිතාගෙන හිටිය විදිහ හොඳ නෑ මේක ඊට වඩා හොඳයි කියලා හිතනවා. එහෙම වෙන්න එපා. එකම ඩිසයින් එකේ ඉන්න හොඳට හිතලා බලලා සාරි එකේ ඩිසයින් එක කරගන්න. මොකද අපිට දැන් මැටීරියල්ස් උනත් දෙපාරක් තුන්පාරක් ගන්න විදිහක් නැහැ. දැන් රටේ තියෙන තත්ත්වෙත් එක්ක බ්‍රයිඩල් මැටීරියල්ස් මම දැන් අර පළවෙනි වීඩියෝ එකේ කරාට වඩා දැන් ටිකක් වැඩි වෙලා තියෙනවා. එතකොට අපිට ඩිසයින්ස් මාරු කර කර ඉන්න විදිහක් දැන්. හරි. දැන් පළවෙනි පියවර මම කියවනේ. පළවෙනි පියවර විදිහට අපි හොඳට සාරි එක ස්ප්‍රෙඩ් කරලා ඒක දිහා බලාගෙන ඉන්නවා. බලාගෙන හිටියම ඔයාලට පේනවා මේ සාරි එකේ සමහර සාරිස් තියෙනවා බෝඩර්ස් තියෙනවා. දෙපැත්තටම. කියන්නේ මැටීරියල්ස් ගැන මැටීරියල්ස් තියෙනවා බෝඩර්ස් තියෙනවා. උඩ බෝඩර් එකක් තියෙනවා පල්ලෙහා බෝඩර් එකක් තියෙනවා. එහෙම නැත්නම් සමහර මැටීරියල්ස් තියෙනවා පල්ලෙහා විතරක් බෝඩර් එකක් තියෙනවා. එහෙමත් නැත්නම් තවත් සමහර ෆැබ්‍රික් තියෙනවා කිසිම බෝඩර් එකක් නැහැ. මේ එක එක විදිහට මැටීරියල්ස් එනවා වෙළඳ පොලේ තියෙනවා. මම දැන් ඔයාලට පොඩි උදාහරණයක් පෙන්නනවා.
මේ මංගාව තියෙන එක ෆැබ්‍රික් එකක් මේකේ උඩ ඉඳන් ගත්තාම ෆැබ්‍රික් එකේ පල්ලෙහාට එනකොට මේ විදිහට බෝඩර් එකක් තියෙනවා. එතකොට මේ තවත් ෆැබ්‍රික් එකක් මේ ෆැබ්‍රික් එක ගත්තාම සම්පූර්ණයෙන්ම මේ ෆැබ්‍රික් එක පල්ලෙහාට යනකම මේ විදිහට තියෙන බෝඩර් එකක් එන්නේ නැහැ. බෝඩර් එකක් නෑ මේ මැටීරියල් එකට. එතකොට අපි අර නිරීක්ෂණය කරන එකෙන් බලාගන්නේ කොහොමද අපි සාරියක ඩිසයින් කරගන්නේ කියලානේ. එතකොට අපිට දකින්න හම්බෙනවා හරි මේ සාරිය එකේ නැහැ බෝඩර්ස්. එතකොට ඉස්සරහට පල්ලු විදිහට අපිට ගන්න පොඩි ප්‍රශ්නයක් එනවා කියලා. ඒ මැටීරියල් එකේ හැම ඉස්සරහට දාන්න කොටසක් නැහැ කියලා බෝඩර් එකක් දාන්න විදිහක් නැහැ කියලා කොහෙත්ම ගැලපෙන්නේ නැති මැටීරියල් එකකින් කෑල්ලක් අරගෙන ඒක ඇටච් කරගන්න එපා. සමහර වෙලාවට ගොඩාක් නොගැලපෙන ෆැබ්‍රික් මම දැකලා තියෙනවා කට්ටිය දානවා. එහෙම කරන්න එපා. ඔයගේ ෆැබ්‍රික් එකේ එහෙම දෙයක් නැත්තම් ඒක අවශ්‍ය නැහැ. මොකද අපි වෙන ඒවා දාන්න ගියාම වෙන්නේ අර අපේ තියෙන මැටීරියල් එකේ ක්වොලිටි එකක් නැති වෙලා ඒක පේන්නේ නැතුව වෙන එකක් තමයි අපිට ලොකුවටම පේන්න ගන්න. එතකොට අර තියෙන ලස්සන ටිකක් අඩු වෙලා තමයි පේන්නේ. ඒක නිසා එහෙම කරන්න එපා. තමන්ගේ තියෙන ෆැබ්‍රික් එකට කිසිම හානියක් වෙන්නේ නැති විදිහට තමයි අපි ඩිසයින් එක කරගන්න ඕනේ. එතකොට දැන් මම කිව්වා වගේ අට ලොකු අයිඩියා එකක් එනවා කොහොමද මම ඩිසයින් එක කරගන්නේ කියලා. දැන් අපි අනිවාර්යයෙන්ම බ්‍රයිඩ් කෙනෙක් වෙන්න ඉන්නවා නම් ගෲප්ස් වල ඉන්නවා, වෙඩින් ගෲප්ස් වල ඉන්නවා, ගොඩක් ෆොටෝග්‍රැෆර්ස්ලා ෆලෝ කරලා ඉන්නවා, බ්‍රයිඩ් ඩ්‍රෙසින් කරන කට්ටිය ෆලෝ කරනවා. අපි එහෙමනේ ඉතින්. එතකොට එක එක ලස්සන දේවල් දකිනවා. එතකොට කොහොමත් කිසිම ෆැෂන් ගැන අයිඩියා එකක් නැති කෙනෙක්ට උනත් හිතේ අදහසක් තියෙනවා මම බ්‍රයිඩ් කෙනෙක් වෙන්න අඳින්නේ කොහොමද කියලා. ඒකට මේ අදහස චුට්ටක් අරගෙන මේක ඩිසයින් කරගන්න තමයි මම යන්නේ දැන්. කියලා දෙන්න යන්නේ. හරි. ඊට පස්සේ මම දෙවනි පියවර විදිහට ඔයාලට කියන්නේ ඊළඟට අපි කරන්න ඕන පොඩි චිත්‍රයක් අඳින එක. මම දන්නවා ඉතින් අපි ඩිසයිනර්ස්ලා නෙමේ අපි ස්කෙචස් අඳින්න ලස්සනට දන්නේ නැති වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මමත් ලස්සනට දන්නේ නැහැ. මගේවත් කැතයි. හරිද? ඉතින් මේ විදිහට දැන් මම මේ අඳිප එකක් පෙන්නන්නම්. මේ දැන් මං ගාව තියෙන ෆැබ්‍රික් එකට මම ඩිසයින් එක ඇඳගත්තු විදිහ එක එක ඒවා තියෙනවා තව. සාරීස් වලට වෙනම තියෙනවා. පේන්නේ නේ. එතකොට මේ වගේ දෙයකින් අපිට උදව් වෙනවා. දැන් මේ මොහොතේ අපි නිර්මාණය කරගෙන අපේ හිතින් හදාගන්න. එහෙම නැත්නම් ෆොටෝ ෂූට් එකක අපි දැකපු දෙයක් අපේ බ්‍රයිඩල් එකට දාගන්නවා නම් ඒක මේ අවස්ථාවේ අපිට මතක තියෙනවා. හැබැයි සතියකින් අපිට මතක තියෙන්නේ නැහැ. අපිට කොහෙත්ම මතක තියෙන්නේ නැහැ. එතකොට අන්න ඒක මගහරව ගන්න මේ ස්කෙච් එක ගොඩාක් උදව් වෙනවා. ඉතින් මේ විදිහට මූණු කටවල් අතපය නැතුව නෝමල් නෙරියෙන්දා නිකන් අපි අඳින්න ඒ විදිහට ඇඳ රෙද්ද නිකන් කොටුවක් හරි කමක් නැහැ ඇඳ ගන්න. ඒ විදිහට ඇඳගෙන අර බ්‍රයිඩල් සාරි මැටීරියල් එක නිරීක්ෂණය කරනකොට ඔයාට හිතුණු දේවල් ටික ඒ තැන් වලට දාලා ඇඳ ගන්න. අපි හිතමු මේක තමයි ඔයාගත්ත ෆැබ්‍රික් එක. මේක තමයි ඔයාගත්ත ෆැබ්‍රික් එක. දැන් ඔයාට ඕනේ මේ කොටස බෝඩ් එක විදිහට ඉස්සරහට දාගන්න. එහෙනම් ඔයා අර අඳින චිත්‍රය ඒ විදිහට දාගන්න. මොකද පස්සේ දවසක ආවිල්ලා බලනකොට මතක නැහැ මම මොකද්ද මේකෙන් කරනවා හිතුවේ. මම මේ එක්ස්පීරියන්ස් එකෙන් කියන්නේ. මොකද මටත් නෙමෙයි වෙනවා. ඊට පස්සේ කවදාවත් එතකොට අර ස්කෙච් එක තියෙනකොට අමතක වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයාලට මැටීරියල්ස් මොන හරි තව ගන්න අවශ්‍යයි නම් මේක ඇඳ ගන්න එකෙන් ඒකත් මතක හිටිනවා. දැන් මම ඔයාලට පෙන්නන්නම් උදාහරණයක් විදිහට මම මේ වගේ ඇඳගෙන තියෙන එකේ නම් කරගෙන තියෙන්නේ බෝඩ් එක මම කොහොමද හදාගන්නේ කියලා. මොකද මේ මැටීරියල් එකේ මෙහෙම කොටසක් නැහැ. එතකොට මට මතක් වෙනවා මම මෙතනට දාන්න ඉන්නේ මේක කියලා. නැත්තම් කාලයක් ගියාම අපිට ඕවා අමතක වෙනවා. එහෙනම් දැන් අපි පළවෙනි පියවර විදිහට ගත්තේ හොඳට නිරීක්ෂණය කරනවා මැටීරියල් එක. ඒකෙන් කොටස් අරන් කොහොමද හදාගන්නේ කියලා වෙන වෙනම හිතලා චිත්‍රයක් හරි පොඩි ස්කෙච් එකක් අඳගන්න. මේක ලොකු මූණවල් කටවල් එහෙම අපි හැමෝටම චිත්‍ර අඳින්න බෑනේ. ඉතින් අඳින්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් එහෙම අඳින්න ප්‍රශ්නයක් නැහැ. නැත්තම් නිකන් ඇඳ ගන්න. එහෙම ඇඳගත්තාම ඔයාලට හිතා ගන්න පුළුවන් මම මේ කොටසට කොහොමද මේක දාන්නේ, මේ කොටසට කොහොමද මේක ඇටච් කරන්නේ. ඒ විදිහට කිව්ව එක චුට්ටක් පෙන්නන්නම්. හරිම ලස්සනට මේව එන්න ඕනේ නැහැ. නෙරිය නිකන් මේ විදිහට ඇඳ ගන්න. ඊට පස්සේ රෙද්ද මේ විදිහට ඇඳගෙන
ඉදිරිපස්සට එන කෑල්ල ටේල් එක ඔය වගේ ඇඳ ගන්න. ජැකට් එක මේ විදිහට. ඉතින් නෝ හෙන ලස්සන පර්ෆෙක්ට් වෙන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. Tamanට හොයාගන්න පුළුවන් නම් ඇති. මොකද අපි මේක වෙන කෙනෙක් ළඟට ගිහින් මේ අපි වෙන ක්ලයන්ට් කෙනෙක්ට නෙමෙයි කරන්නේ. අපි අපේ ඩිසයින් එකනේ කරගන්න. ඒක නිසා ඒක ගැන වැඩි හිතන්න එපා. එතකොට දැන් මම ගොඩාක් දුරට සාරි වර්ක් එක ගැන කතා කරනකොට මම ගොඩාක් දුරට කියන දෙයක් තමයි බ්‍රයිඩල් සාරි එකේ ඩිසයින් එක දැන් අපි හිතාගෙන ඉන්නවා නම් වර්ක් කරන්න ගන්න එපා මේඩ් අප් එක කරනකම් මම ගොඩාක් දුරට කියන්නේ මේඩ් අප් එක කරාට පස්සේ වර්ක් එක කරන්න කියලා. මොකද මේකේ කියන්න ඕන කරුණු ටිකක් තියෙනවා. අපි සාරි එක තනිකර වර්ක් කරනවා. වර්ක් කරලා ඊට පස්සේ අපි මොකද කරන්නේ මේඩ් අප් එකට දෙනවා. ඊට පස්සේ අපි වර්ක් කරලා තියෙනවා සාරි එකේ මේඩ් අප් එකට කැපිලා යන කොටස් පවා වර්ක් කරලා තියෙනවා. එතකොට එක අතකින් අපේ කාලය අපරාධේ, තව අතකින් අපි මේ බීඩ්ස් ඒ පාවිච්චි කරපු දේවල් ඒවත් අපතේ යනවා. ඒක නිසා පුළුවන් තරම් try කරන්න. මම දන්නේ දැන් ඔයාලා මහන්නේ වෙනම තැනකින් නම් එයා ඔයාලට දෙයිද දන්නේ මේ වැඩේ කරන්න. ගොඩක් දුරට මම නම් සාමාන්‍ය මම කරනකොට මම කපාගත්ත කොටස් මේඩ් අප් එකේ ලයිනින් එහෙම ඇටච් කරන්න කලින් තමයි වර්ක් එක කරගන්නේ. කොටස් ටික කපාගත්තට පස්සේ ඉතින් දැන් ඔයාලා වෙනම කෙනෙක්ට කියලා මහ ගන්නවා නම් මේක කොච්චර දුරට සාර්ථක වේද කියන්න දන්නේ නැහැ. මම පොඩි සජෙෂන් එකක් විදිහට ඒක කිව්වේ. එහෙම කරන්න තිබ්බොත් ඉතින් ලේසි. එතකොට දැන් මේ ඔයාලා අර ඇඳගත්ත නෙරියේ ඔයාලට පුළුවන් ඇඳගන්න මේ බීඩ්ස් දැන් මම පෙන්නන්නම් උදාහරණයක් විදිහට. දැන් මේකනේ මම අර ඔයාලත් එක්ක කතා වෙන මැටීරියල් එක මේ ෆැබ්‍රික් එක. මම මේක ඇඳගෙන තියෙන්නේ මේ බෑක් වීව් එක මේ විදිහට. ඔයාලට පේනවා ඇති මම ජැකට් එක මහන්න හිතාගෙන ඉන්න විදිහ, නෙරිය දාන්න හිතාගෙන ඉන්න විදිහ, සාරි එක කොහොමද තියෙන්නේ කියලා මම ඇඳගෙන තියෙනවා. එතකොට මට පහසුයි මේක ඩිසයින් කරන වෙලාවට මම මේ කොටසට මේ කොටස තමයි දාගන්න ඕනේ කියලා මතක් වෙනවා. එතකොට එහෙම තමයි අපි බ්‍රයිඩල් සාරි එකක් ඩිසයින් කරගන්නකොට මම මේක ගැන මේ අයිඩියා එකක් දුන්නා විතරයි. තව දෙයක් තමයි ඔයාලට මේක තනියෙන් ඩිසයිඩ් කරගන්න අමාරුයි නම් ඔයාලට පුළුවන් මට කතා කරන්න. මගේ Facebook මං ඉන්නේ දේශා ජයග්‍රහිකා කියලා මට මැසේජ් එකක් දාන්න. එතකොට මම WhatsApp නම්බර් එක ඔයාලට දෙනවා. මාත් එක්ක කතා වෙලා එතකොට පොඩ්ඩක් මං හෙල්ප් කරනවා ඔයාලට කොහොමද ගන්න. එහෙම අයිඩියා එකක් නැති කෙනෙක්ට උදව් කරන්න පුළුවන්. හරි. එහෙනම් අද අපි කතා කරේ බ්‍රයිඩල් සාරි එකක් කොහොමද ඩිසයින් කරගන්න කියලා. ඩිසයින් කරගන්න විදිහට උදව්වක් විදිහට තමයි මම මේ වීඩියෝ එක කරේ. එතකොට ඊළඟ වීඩියෝ එක, ඒ කියන්නේ වර්ක් වීඩියෝ එකට එනකොට ඔයාලට ඩිසයින් කරගන්න එක ගැන අයිඩියා එකක් තියෙන්න ඕන. මේ කොටස දාන්නේ මෙතෙන්ට. ඒ විදිහට එහෙම තිබුණාම තමයි අපිට සාරි එක වර්ක් කරගන්න ලේසි වෙන්නේ. එතකොට ඒ තැන් වලට අවශ්‍ය බීඩ්ස් වර්ග ඒ විදිහට තෝරගන්න පුළුවන් වෙන්නේ. එතකොට අපි අද වීඩියෝ එක පුරාවට කතා කරේ සාරි එක ඩිසයින් කරන්න ඔයාලට අයිඩියා එකක් ලබා දුන්නේ මම. එතකොට ඊළඟ වීඩියෝ එක වර්ක් කරන වීඩියෝ එකට එනකොට ඔයාලා දන්නවා මගේ නෙරිය මම හදාගන්නේ මේ විදිහට. මගේ බ්‍රයිඩල් සාරි එකේ රෙද්ද කොටස ඉදිරියට එන්නේ මගේ මේ විදිහට. සර්ජකට් එක මේ විදිහට. ඒක ගැන හොඳ අයිඩියා එකක් තියෙනවා. ඉතින් ඩිසයින් එකක් අපි කරගන්නේ ප්‍රොෆෙෂනල් විදිහට නෙමෙයි, සාමාන්‍ය විදිහට තමන්ගේ සාරි එක ඩිසයින් කරගන්න කෙනෙක්ට. ප්‍රොෆෙෂනල් විදිහට උනත් මේවා තමයි අපි භාවිත කරන මෙතඩ්ස්. එතකොට තමන්ට ලොකු අයිඩියා එකක් තියෙනවා කොහොමද සාරි එක අපි තව කෙනෙකුට පේමන්ට් එකක් දැන් මේ දවස්වල ගොඩක් අමාරුයිනේ හැමෝටම ඉතින් වෙඩින් එකක් ගන්නවා කියන්නේ ඇත්තටම ලොකු දෙයක්. එතකොට අපි මේ චූටි වියදම් අඩු කරගෙන කරන්න පුළුවන් දෙයක් තමයි මම කියන්නේ මේ. ඉතින් ඊළඟ වීඩියෝ එක මම බ්‍රයිඩල් සාරි එක වර්ක් කරන වීඩියෝ එක තමයි ඊළඟට ගේන්නේ. ඒ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.